ශ්‍රී ලාංකික ඔබ සමව අයිබෝන් කියලා පිළිගන්නවා මේ විශ්ව දරටුව. අපි හැම වෙලේම දැකලා පුදුම වෙන එක්තරා උපිරිසක් තමයි මැජික් කාර්යෝ කියන්නේ. ඉතින් මෙයාලා කරන සමහර මැජික් නිසා අපිව පුදුමේ පුදුමයටපත් වෙනවා. මේ විදිහට තමයි බ්‍රිටානියන් ගොඩ් ටැලන්ට් කියන ලෝක ප්‍රසිද්ධ වැඩසටහනට ආපු සමහර මැජික් කාර්යෝ කරපු මැජික් මේ වෙනකම්ම ජනතාව අතරේ ප්‍රසිද්ධව තියෙනවා. ඉතින් මම අද සූදානම් වෙන්නේ මේ මැජික් පිටිපස්සේ තියෙන රහස් ගැන ඔයාලට කියලා දෙන්න. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් එකක් වෙයි කියලා. ඒ වගේම මේ වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව අන්තිම වෙනකම්ම බලන්න කියලා ඔයාලගෙන් ඉල්ලනවා. එහෙනම් අපි වීඩියෝ තුලට යමු. Darcy's famous dog act. ඉස්සරින්නම් අපි දැකලා තියෙන මැජික් එකක් තමයි මේ පරවියන්ව පාවිච්චි කරලා කරන මැජික් එක. ඒත් මේ ඩාර්සි කරනා වගේ මේ මැජික් එක කවුරුත් මේ තරම් සූක්ෂම විදියට මෙතෙක් කාලෙකට කරලා නැහැ. ඩාර්සි කියන මේ මැජික් කාර්යය ඔයාලා දන්නවා නම් අනිවාර්යෙන් එයා බ්‍රිටානියන් ගොඩ් ටැලන්ට් වැඩසටහනේ කරපු ඒ අපූර්ව මැජික් එක අනිවාර්යයෙන්ම දැකලා ඇති. ඉස්සෙල්ලාම ඩාර්සිව පිහටක් අරගෙන ඒකට ගිනි තියපු සැනින් ඒකෙන් පරවියෙක්ව ගේනවා. ඒ පරවියාවත් අපි ඇසිපිය ගහන සැනින් පරවියෝ දෙන්නෙක් බවට පත් කරලා කූඩුවක් ඇතුළට දාලා වහනවා. ඊට පස්සේ තව පිහට්ටක් අරගෙන ඒ පිහට්ටටත් ගිනි තියලා ඒ ගින්න තුලින් තව පරවියෙක්ව ඩාර්සි ගේනවා. ඉතින් මෙහෙම ආපු පරවියාගෙන් ඩාර්සිට බිත්තරයකුත් ලැබෙනවා. ඊට පස්සේ ඒ ලැබුණු බිත්තරේනුත් තව පොඩි පරවියෙක්ව මේ ඩාර්සි ගේනවා. දැන් තමා හොඳම හරිය තියෙන්නේ. එකපාරටම කොළයක් අරගෙන ඒකටත් ගිනි තියලා ඒ ගින්න තුලිනුත් ලස්සන කූඩුවක් මෙයා මවලා පෙන්නනවා. ඊට පස්සේ තප්පරයක්වත් යන්න කලින් ඒ කූඩුවත් කූඩු දෙකක් බවට එයා පත් කරනවා. ඒකත් ඇතුලේ පරවියෙක් එක්කම. ඒ විතරක් නෙවෙයි ඒ පරවියේ ඉන්න කූඩුව කළු රෙද්දකින් වහලා ඒක උස්සලා ඒක ඇතුලෙන් කාන්තාවක් මවලා එයාගේ මැජික් එක ඉවර කරනවා. ඇත්තටම කොහොමද එයා ඒක කළේ? ඒක දැනගන්න කලින් ඔයාලා මේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරගන්න. එහෙනම් දැයියමු ඒකේ රහස දැනගන්න. ඉස්සෙල්ලාම එයා අපිට පිහටුවක් පෙන්නව නේද? ඒක ඇත්තරම පිහටුවක් නෙවෙයි. ඒක පිහටුවක් කැඩේට කපපු එක්තරව් පේපර් එකක්. ඉතින් මේ පේපර් වලට කියන්නේ ෆ්ලෑෂ් පේපර් කියලා. සාමාන්‍යයෙන් මැජික් කාර්යෝ මේ ෆ්ලෑෂ් පේපර් එක ගොඩක්ම පාවිච්චි කරනවා. ඒකට ගියන තියපු ගමන් එන ඒ එලියන් තමයි මැජික් කාර්යය අපිව නොමග යවන්නේ. මෙතන ඩාර්සියෝ ෆ්ලෑෂ් පේපර් එකක් පත්තු කරනවා. ඒක පත්තු වෙන සැනින් එයා ඇඳන් හිටපු කෝට් එකේ වම් අතේ තියෙන එක්තරා නූලක් එයා අල්ල ගන්නවා. මේ නූල ඇත්තරම සම්බන්ධ වෙලා තියෙන්නේ පරවියෙක් එක්ක. ඊට පස්සේ ඒ නූල ඇදලා ඇස්පිය ගහන සැනින් එයාගේ දකුණු අතට පරවියෙක්ව එයා ගේනවා. දැන් ඔයාලට තේරෙනවා ඇති එයා කොහොමද පරවියෙක්ව පරවියෝ දෙන්නෙක් බවට පත් කරේ කියලා. ඔයාලා හරි. එයා එයාගේ කෝට් එකේ දකුණු පැත්තේ සාක්කුවෙන් තමා ඒ පරවියව ගෙනාවේ. මෙන්න මේ වීඩියෝ එකේදී එයා ඒ නූල අල්ලනවා හොඳට පේනවා. ඊට පස්සේ ඒ නූල ඇදලා එයාගේ අතේ ඉන්න පරවියට පිටිපස්සෙන් ඒ පරවියව ගෙනල්ලා අපිව පුදුම කරවනවා. එහෙනම් කොහමද එයාට පරවියගෙන් බිත්තරයක් හම්බුනේ? ඇත්තටම එයාගේ අතේ කලින් ඉඳලම බිත්තරයක් තිබුණා. ඒක එයා ගන්න ඇත්තේ එයාගේ සාක්කුවෙන්. ඉතින් එක අතක ඉඳලා තවත් අතකට මේ බිත්තරේ මාරු කරලා පරවියගෙන් බිත්තරයක් හම්බුන විදියට එයා අපිව රවට්ටලා තියෙනවා. එහෙනම් කොහමද බිත්තරයක් ඇතුලෙන් පරවියෙක් ආවේ? ඇත්තටම බිත්තරයක් ඇතුලෙන් නෙවෙයි පරවිය ආවේ එයාගේ සාක්කුව ඇතුලෙන්. මේ ෆ්‍රේම් එක හොඳට බලන්න. එයා වම් අතට හැරෙද්දි එයාගේ දකුණු අතින් එයාගේ දකුණු පැත්තේ සාක්කුවක් ඇතුළට එයාගේ අත දානවා. ඒ සාක්කුවෙන් තමයි එයා ඒ පරවියව ගන්න ඇත්තේ. ඒ විතරක් නෙවෙයි එයා පරවියෙක් විතරක් නෙවෙයි බිත්තර කට්ටක් එක තමයි එයා ගන්නෙ. ඊට පස්සේ එයා බිත්තර කට්ට බිමට දාලා පරවියව අපිට පෙන්නනවා. ඉතින් ඒක ස්ලෝ මෝෂන් එකෙන් බලද්දි අපිට හොඳට පේනවා. අනිත් එක ඒ පරවියාගේ නැට්ටත් මෙන්න මේ වීඩියෝ එකේදී අපිට හොඳට පේනවා. එතකොට කොහොමද එයා කූඩුවක් ගෙනාවේ? මෙන්න මෙතනදී බලන්න ඩාර්සියෝ එයාගේ අත පිටිපස්සේ තියන් ඉන්නවා. මේ විදිහට තියන් ඉඳලා එළියට ගද්දි එයා හකුලන්න පුළුවන් විදිහේ කූඩුවක් එක්ක තමා එයාගේ අත ගන්නෙ. ඉතින් ඒ ෆ්ලෑෂ් එක එහෙම නැත්නම් ඒ ෆ්ලෑෂ් පේපර් එක පත්තු කරලා ඒක පත්තු වෙන සැරේට එයා අපිට ඒ කූඩුව දිගහැරලා පෙන්නනවා. ඉතින් මේ විදිහට තමා එයා කූඩුවක් ගෙනාවේ. එතකොට කොහොමද එයා එක කූඩුවකින් තවක් කූඩුවක් මතු කරලා පෙන්නවුවේ? ඇත්තටම මේකෙදිත් මෙයාගේ අත පිටිපස්සට ගෙනියලා එයාගේ පිටිපස්සේ තිබ්බ හකුලන්න පුළුවන් විදිහේ කූඩුවක් ගෙනල්ලා එයාගේ අතේ තිබ්බ කූඩුවට පිටිපස්සෙන් තියාගන්නවා. මේම තියාගෙන ඒ ෆ්ලෑෂ් එක පත්තු වෙන සැරේට ඒ කූඩුව දිගහැරලා අපිට පෙන්නනවා. ඔක්කොම හරි කොහොමද එතකොට ඇතුලේ පරවියෙක් ඉන්නේ කියලා ඔයාලට හිතෙනවා ඇති. ඇත්තටම ඒක ඇතුලේ හිටියේ ඇත්ත පරවියෙක් නෙවෙයි. ඒක ඇතුලේ හිටියේ බොරු පරවියෙක්. ඒක මෙන්න මේ වීඩියෝ එකේදී හොඳට පේනවා.
ඔක්කොම හරි එයා කොහොමද කුඩු ඇතුලෙන් ගෑනු ළමයෙක්ව ගෙනාවේ කියලා ඔයාලට හිතෙනවා ඇති. මේ ෆ්‍රේම් එක හොඳට බලන්න. අපිට පේන්න තියෙන ප්‍රමාණයට වඩා මේ කූඩුව ඇත්තරම ගොඩක් ලොකුයි. ඉතින් මේ පිටිපස්සේ තියෙන ඉඩෙන් තමයි එයා ඒ කාන්තාව ගේන්න ඇත්තේ. ඇත්තරම මේ ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්න කලින්ම ඒ ගැහණු කෙනා ඒක ඇතුළට ගිහිල්ලා හැංගිලා ඉන්න ඇති. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එක ඉවර වෙලා ඔක්කොම කරාට පස්සේ මේ මැජික් කාර්යයත් ඒ කූඩුව රෙද්දෙන් වහලා උස්සද්දි ඒ පිටිපස්සේ හිටපු කාන්තාව එළියට එනවා. ඉතින් මේ විදිහට තමයි මේ මැජික් එක එහෙම නැත්නම් මේ ලෝක ප්‍රසිද්ධ මැජික් එක මෙයා කරලා තියෙන්නේ. ඇත්තටම මෙයා මේ වගේ ට්‍රික්ස් පාවිච්චි කරලා තිබ්බත් ඇත්තටම මෙයා මේ දේ කරන්න ගොඩක්ම මහන්සි වෙලා තියෙනවා. ඒ වගේම ගොඩක්ම පුහුණු වෙලා තියෙනවා. ඉතින් එයාගේ ඒ පුහුණුවේ ප්‍රතිඵලයක් තමයි අපි ඒක ඇත්ත විදියට ෆීල් කරේ. Disappearing salt magic. ස්මූතිනි කියන්නේ පොඩි පොඩි දේවල් පාවිච්චි කරලා වුණත් හරි අපූර්වට මැජික් කරන්න පුළුවන් කෙනෙක්. ස්මූතිනි American Got Talent වැඩසටහනේ හරි අපූර්ව මැජික් එකක් කරනවා. මේ මැජික් එක හැමෝම අතරේ කතාබහට ලක් වෙනවා. ඒ මැජික් එක තමයි මෙන්න මේ මැජික් එක. මේකෙදී එයා ලුණු බෝතලයක් අරගෙන විනිසුරන් ළඟට යනවා. ඊට පස්සේ එයාගේ වම් අත ගුලි කරලා ඒක ඇතුළට එයාගේ දකුණු අතේ තිබ්බ ලුණු ටික හලනවා. ඊට පස්සේ ඒ ලුණු ටික එයාගේ අතින් අතුරුදහන් වෙනවා. ඊට පස්සේ දකුණු අතේ තිබිලා ඒ ලුණු ටික මෙයා හලනවා. ලුණු විතරක් නෙවෙයි විනසුරුවන් බොන්න තියන් හිටපු බීමේක පාවිච්චි කරලත් එයා මේ මැජික් එක කරලා පෙන්නනවා. කොහොමද එයා මේක කරන්නේ? ඒක දැනගන්න කලින් මේ වීඩියෝ එකට ලයික් පාරක් දාලා අපිවත් සපෝට් කරන්න. දැන් යමු සීක්‍රට් එකට. එයා මේක කරේ බොරු මාපටැඟිල්ලක් පාවිච්චි කරලා කිව්වොත් ඔයාලා විශ්වාස කරනවද? මේ වීඩියෝ එකේදී අපිට හොඳටම පේනවා ස්මූතිනි එයාගේ මාපටැඟිල්ලට උඩින් තවත් බොරු ඇඟිල්ලක් දාන් ඉන්නවා. ස්මූතිනි එයාගේ මැජික් එක කරන්න කලින් එයා කරන්නේ එයාගේ මාපටැඟිල්ල ඇතුළට තියලා නවලා එයාගේ බොරු ඇඟිල්ල අනිත් ඇඟිලි වලින් අල්ලගෙන මාපටැඟිල්ල එළියට ගන්නවා. දැන් ඔයාලට තේරෙනවා ඇති එයා හලපු ලුණු කුඩු ටික මොකක් තුලටද වැටෙන්නේ නැති කියලා. ඊට පස්සේ එයාගේ දකුණු අතේ මහපටැඟිල්ලට එයා ඒ බොරු මහපටැඟිල්ල දා ගන්නවා. දැන් කට්ටියට දකුණු අතේ ඉඳලා ලුණු කුඩු ටික හැලෙනවා වගේ එයා මවලා පෙන්නනවා. ඉතින් මේ විදිහට තමයි මෙයා මේ මැජික් එක කරන්නේ නැති. ඉතින් මේක හොයා ගන්න බැරි වෙන්නට එක හේතුවක් තමයි මෙයා මේක ඉක්මන්ට කරන නිසා. එහෙනම් මේ වීඩියෝ මෙතනින් ඉවරයි. අනිවාර්යෙන් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් එකක් වුණා කියලා. අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලගේ වටිනා අදහස් අපිට කියන්නත් අමතක කරන්න එපා. එහෙනම් නැවත මේ වගේම සුපිරි වීඩියෝ එකක් එක්ක හමු වෙනතුරු මම රොෂාන් විශ්වදොරටුව සමගින්.